Good morning. ප්‍රියන්ත මහත්තයා ඉන්නවද? බැංකු ගිහින් මැඩම්. සම්පත් ඔන්ලයින් බැංකින්. පහසුවේ ලේසි කාලේ ඉතුරුයි. සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. අයිබෝවන් ජාත්‍යන්තර ප්‍රමිතියේ ප්‍රවෘත්ති වාර්තා කරන්නේ ජාතික සන්නාමය. අද දෙරණ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේ සමගින් මම සංක අමරජි. ප්‍රථමයෙන් ප්‍රධාන පුවත් සිරස්තල. මහින්දට සන්තානේ නාම යෝජනා. මේ රට බේරගත්තු නායකයට දෙන්න එපා කියලා උද්ඝෝෂණකු නැයි. බයයි දන්නවා ආවොත් පෙරදී. මහා බැංකු අධිපති ගැන කොප් වාර්තාවේ ඇත්ත කතාව දීව් පහදයි. ඒක ඉදිරිපත් කරන්න එපායි කියලා හතර දෙනයි ඉදිරිපත් කරන්නයි කියලා හතර දෙනයි. මැතිවරණයට පොලිසිය සිල්වෙන්. සරත් කුමාර් ගුණරත්න ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව හමුවට. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාට එක්සත් ජනතා නිදහස් සන්ධානයෙන් නාම යෝජනා ලබා දීමට තීරණය කළ බව එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම් සුසිල් ප්‍රේමජයන්ත් මහතා නිවේදනයක් නිකුත් කරමින් අද පස්වරුවේ සඳහන් කළා. එම නිවේදනයට අනුව එක්සත් ජනතා නිදහස් සන්ධානයේ සභාපති ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ පැවති සන්ධාන පක්ෂ නායකින්ගේ රැස්වීමේදී සාකච්ඡාවට භාජනය කළ පරිදි මහින්ද රාජපක්ෂ මහතාට නාම යෝජනා ලබා දීමට තීරණය වූ බව සඳහන් වනවා. The big story. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම්වරයා මෙම නිවේදනය අද පස්වරුවේ මාධ්‍ය වෙත නිකුත් කළා. එම නිවේදනයට අනුව මහින්ද රාජපක්ෂ මහතාට ඉදිරි මහමැතිවරණයේදී එක්සත් ජනතා නිදහස් සන්ධානයෙන් නාම යෝජනා ලබා දීමට තීරණය වී තිබෙනවා. සුසිල් ප්‍රේමජයන්ත් මහතා පෙන්වා දෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේත් එක්සත් ජනතා නිදහස් සන්ධානයේත් සියලු ප්‍රගතිශීලී බලවේගවල ප්‍රාර්ථනා ඉටුවන පුළුල් ජනතා බලවේගයක් ලෙස ඉදිරි මහමැතිවරණයේ ජයග්‍රහණය කිරීම පක්ෂයේ අපේක්ෂාව බවයි. මෙම නිවේදනයේ නිකුත් වීමෙන් පසු එක්සත් ජනතා නිදහස් සන්ධානයේ සියලු පාර්ශ්වවල සහභාගීත්වයෙන් විශේෂ මාධ්‍ය හමුවක් නාරාහෙන් පිට අභයාරාම පුරාණ විහාරස්ථානයේදී පැවැත්වුණා. මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ දේශපාලන ජාතික වැදගත් වූ චරිතය හා නායකත්වය මේ දේශපාලන සටනට සහභාගී කරවා ගැනීමෙන් ඒ ක්‍රියාකාරීත්වයට පරිවර්තනය කර ගැනීමට මේ තීරණය තුලින් අපට පුළුවන් වෙන අතර සජනතා නිදහස් සන්ධානයේ දේශපාලන නායකත්වය දරන ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට අපි මේ අවස්ථාවේ මේ තීරණයට එළඹීමට පුළුවන් වී මේ ක්‍රියාකාරීත්වයට අපේ ස්තුතිය किसी सकयाक ने मे महामतिवरण एक्सा जनता निदाह संधानी महिंद राजपक्ष मेत्मान मे महामतिवरण टिद्री पत्वी मठ गण लू तीन समगम एक्सा जनता निदाह संधान आंडवाक निर्माण विने किसी मेनिकुट वलाकवान पुलवां कम लिने महिंद राजपक्ष मेतुमान तरग वैदीम संधा अवस्थाव लो तरग वैदीम संधा अवस्थाव लो जयग्रहण सियाल गुडने किसीम सेक संकावा कापिटने तमंगे पक्षीय बेदेन दुनिने मैत्रीपाल सिरिसेन जनाधिपत पक्षीय बेदेन आखीन कारण इतना अकमत्यक्तिना मे निशा मे देदना पुलवांगना मे ऐतिहासिक इकमुतु अति कर गान मे देदना एकीने का अतर प्रतिविरोधता मतुना न मतून इतम पौद्गलिक कारण मत नमुदेन पौद्गलिक कारण मत मेरा टाइसर हट गया बे दें अपीदिपीठ निर्माण विति बिना आर्थिक समाज देश पालन अभियोग जयगंड जयगनी मठ मैत्री रणिल सुसंयोगिक बे ए जयगनी मठ पुलवा न पुलवा वे मैत्री महिंद सुसंयोगिक पमनाय मे दस एक सज्जातिक पक्षी उदवीय कथा महिंद राजपक्ष महिंद राजपक्ष उद्घोषण महिंद राजपक्ष प्रधान उद्घोषण नमेरा बेरगत उद्घोषण दिन महामंगल रैलिया कैटियट अनुराधपुर लंगावी नम यदाट महिंद माता पेरटु करगन ओब नुदुटु एकतु मग दकिन तत्पुलुवांग वे द बिग स्टोरी
हिटपु जनाधिपति महिंद राजपक्ष महताट नाम योजना लबादीम संबंधेन देशपालन नियोजितान मेलेस अदहस पलकला ये विचार जनता निदर्शन नायक मल्ला विशेष राष्ट्रीय जनाधि ये पक्ष नायक मेटिवरने तिरपत्न आकार तमय साकाचाऊ हिटपु जनाधिपति महिंद राजपक्ष मेत्तुमा एक्स जनता निधसंधाने अर्थे तरंग करणवाद नैद खंडायम नायक हटीट इन्नवाद नैद तुमा अगमति अपेक्षक नैद के लिए श्रीलंदास पक्ष अतुले ये पीड़िबंध मतवाद अतीनो तेक अपीट अदालने अपि विनम पक्षा अपि जनवरी अटवेनिदा मेरटे यम किसी देशपालन प्रति संस्करण पेनी हिटिया यम किसी जाति कर्मुन पेनी हिटिया एवा इद्रियट गिनियाम वेनुवेन अपि इद्रियेदी क्रिया करनो विशेषेम अपि लबागत जयग्रहण महिंद राजपक्ष महता नाम मगेन वत्मन जनाधिपति मैत्रीपाल सिसिल महता जनवरी मासे अटवेन जनवरी पयंगाल तीन मे जनवरी पावील तीन चंदे जयग्रहण कराट पस मैत्रीपाल महत्या की हुआ महिंद्र राजपक्ष महत्या जयग्रहण करण विरदिलावा तमंग इन्े पोलविंग अडी हया की अटकी एम के मैत्रीपाल महत्या नेमंजन दीम हरह जनवरी मासे अटवेन्द महादेवंत धैर्य किंग महिंद्र राजपक्ष महत्ता के पालने पराजित पत्र पेरट आप ये जनता अवगे अरमुन अपेक्षा पावादील तीन अभी तमाम धान्य ने मनोद वेलाती अभी किसी दया किए अभी पास हो रहा बाला किया ජනවරමට ගරු කරනු මහින්දට යලි ඉඩ නොදෙමු යන්න තේමා කර ගනිමින් අද කොටුව දුම්රිය පළ ඉදිරිපිටදී උද්ඝෝෂණයක් පැවැත්වුණා අද පසර තුනට පමණ ආරම්භ වූ මෙම උද්ඝෝෂණය සංවිධානය කර තිබුණේ පුරවැසි සංවිධානය හා වෘත්තීය සමිති එකමුතුව විසින්. අද මහින්ද පිටු දැක්කා. මවුල පිටින් පිටු දැක්කා. හොර හැමතිලා පිටු දැක්කා. සියලු සමස්ත කණ්ඩායම මේක ආවද්ද වෙලා දේශපාලන සම්මුතියක් ජයග්‍රහණය කරා. මේ දේශපාලන සම්මුතිය සඳහා අපි තෝරගත්තේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා. එතකොට ඔහු තනි පුද්ගලයෙක් විදියට මේ ජයග්‍රහණය ලබා ගත්තේ නැහැ. ඔහු මේ ජයග්‍රහණය වාර්තා කරේ දේශපාලන සම්මුතියකින් දේශපාලන ප්‍රතිසංස්කරණ හදලා රට යහපාලනයකට ගේන්න. ඔහු අපිත් එක්ක සාකච්ඡා කරලා වාඩි වෙලා ඉඳලා එකඟ වුණේ මෛත්‍රී පාලනයක් ගේන්න. මෛත්‍රී පාලනයකට මහින්ද රාජපක්ෂත් එක්ක තියෙන ගනුදෙනුව මොකද්ද කියන කාරණේ පිළිබඳව අපි මේ මොහොතේ ප්‍රශ්න කරනවා මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගෙන්. ඇයි මහින්ද මහත්තයා වැනි කෙනෙක්ව අවදුරට විශ්වාස කළා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ඡන්දය ඉල්ලන අවස්ථාව දෙන්නේ අවස්ථාව දිය යුතු නෑ අපි මහින්ද රාජපක්ෂට නැවත මේ රටේ දේශපාලනය කරන්න වරමක් ලබා දීම Tamanට ඡන්දේ දුන්නු 60 දලක්ෂයකට වැඩි ජනතාවක් කොළවෙන් අඩි 6ක් යට යවන්නට ගත්ත සාපරාදී පාවා දීමක් හැටියට අපි දකිනවා महिंद राजपक्ष महताट नाम योजना लबादी में तिरय पीटुपस कथावदे එළඹෙන මහමැතිවරණයේදී මහින්ද රාජපක්ෂ මහතාට නාම යෝජනා ලබා ගැනීමට අදාළව තීරණාත්මක සාකච්ඡාවක් ඊයේ සවසේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී පැවැත්ුණා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම සාකච්ඡාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ එක්සත් ජනතා නිදහස් සංධානයේ සියලු පක්ෂවල නියෝජිතයින් ඇවිත් සිටියා. ආරම්භයේදී ජනාධිපතිවරයා සංධානයේ නායකින්ට තමන්ගේ අවසන් ස්ථාවරය ප්‍රකාශ කරන අවස්ථාව ලබා දුන්නා. මුලින්ම කතා කළ වාසුදේව නානායක්කාර ඉල්ලීම් කිහිපයක් ඉදිරිපත් කළා. මේ මහමැතිවරණයේ ජයග්‍රහණය කරන ලා මහින්ද රාජපක්ෂ අගමැති අපේක්ෂකයා කරන්න වෙනවා. ඔහු වටා විශාල ජනමතයක් ගොඩනැගිලා තියෙනවා. ඒ වගේම ඔහු මැතිවරණ මෙහෙයුම් කමිටුවේ සභාපති කරන්න. අනික නාම යෝජනා කමිටුවේ සභාපතිත්වයත් එතුමාට දෙන්න. අවසන් වශයෙන් ඔහුට කණ්ඩායම් නායකයා ලෙස දිස්ත්‍රික්කයකින් තරඟ කරන්න දෙන්න. මේ දේවල් කළොත් සම්දානයට දිනන්න පුළුවන්. වාසුකෙන් පසුව දිනේෂ් ගුණවර්ධන ඇතුළු බොහෝ දෙනෙක් මහින්ද අගමැති අපේක්ෂකයා කරන ලෙසලා සිටියේදී ජාතික හේලුරුමේ නිශාන්ත ශ්‍රී වර්ණසිංහ කතා කළා. අපිට එක්සත් ජනතා නිදහස් සන්දානේ ස්ථාවරේ දැනගන්න ඕනේ. මොකද අපිට හෙට දේශපාලන තීන්දුවක් ගන්න වෙනවා. නිශාන්තගෙන් පසුව පූජා චතුරුලියේ රතන හිමියන් අදහස් පළ කළා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රශ්න එයාලට විසඳගන්න දෙන්න. අපිට පුද්ගලික වැදගත් නැහැ. මැතිවරණය දිනන්න ප්‍රතිපත්තියක් තමයි වැදගත්. එහෙම කියන්නේ පහමුදුරුවනේ. ජනවාරි 8 වෙනිදා ජනතාව ඡන්දය දුන්නේ පොදු අපේක්ෂකයෙකුටයි. එතනදී ප්‍රතිපත්තිවලටත් වඩා දිනන්න පොදු අපේක්ෂකයා බලපෑවා. අපි මහින්ද ගෙනාවොත් එක්සත් ජාතික පක්ෂය පරත් ගන්න පුළුවන්. වීර කුමාරගේ කතාවෙන් පසුව විපක්ෂ නායක නිමල් සිරිපාල් සිල්වා මහින්ද මෛත්‍රී සමගි ක්‍රීමේ කමිටුවේ ස්ථාවරය පැහැදිලි කළා. මහින්ද කියන සාධකය බැහැර කරන්න බෑ.
එතුමාගේ මැතිවරණයේ ජයග්‍රහණයට සුවිශේෂී සාධකයක්. ඒ නිසා අපේත් ඉල්ලීම එතුමාට නාම යෝජනා දෙන්න කියන එකයි. සීලු දෙනාගේම කතාවලට සම්බන්ධ වූ ජනාධිපතිවරයා අවසන් තීන්දුව ප්‍රකාශ කළා. අගමැති තෝරන්නේ චන්දෙන් පස්සේ අගමැතිකම දෙනවා කියලා පොරොන්දු වෙන්න බෑ. අනික මැතිවරණයක් මෙහෙවන්නේ පක්ෂ නායකයා. මහින්ද රාජපක්ෂ මහත්තයාට නාම යෝජනා ලබා දීම ගැන මට තනි තීරණයක් ගන්න බෑ. මගෙත් එක්ක ඉන්න අයගෙන් අදහස් අහලා ඔයාලට දැනුම් දෙන්නම්. යන්වෙන් ජනාධිපති කියා සිටියා. ජනාධිපතිවරයා කියපු විදිහටම ඊයේ රාත්‍රියේ තමන් සමග සිටින ඇමතිවරු සහ නියෝජ්‍ය ඇමතිවරු ඇතුළු පක්ෂ ක්‍රියාකාරීන් 35 දෙනා හමු වුණා. මං ගැන විශ්වාසය තියලා ඔයාලා මාත් එක්ක එකතු වුණා. ඒ නිසා ඔයාලා ආරක්ෂා කරන එක මගේ වගකීමක්. මම තීන්දුව ගන්නේ ඔයාලගේ මත අනුවයි. ජනාධිපතිතුමනි ඉස්සර නම් එහෙම තීරණ ගත්තේ නැහැ. ඔබතුමා ජාතික තීන්දුවක් ගන්න. මහින්ද ගැන තීන්දුවක් ගන්න රට ගැන හිතලා. එතුමාගේ ඉල්ලීම් වලින් අපිට එකක වෙන්න පුළුවන් අපේක්ෂකත්වය දෙන එක විතරයි. අනිත් කිසිම ඉල්ලීමක් දෙන්න එපා. මන්ත්‍රීවරුන්ගෙන් ඉදිරිපත් වූ අදහස් සැලකිලට ගත් ජනාධිපතිවරයා සඳානේ මහලේකම් සුසිල් ප්‍රේමචන්දට ඒ මහ රෑම ස්ථාවරය දන් දුන්නා. ජනාධිපතිවරයාගේ ස්ථාවරය දුදැස්සන මහින්ද රාජපක්ෂ මහතා මුණ ගැසී දැනුවත් කිරීමට සුසිල් ප්‍රේමචන්දත් අනුපිය දර්ශනත් පියවර ගත්තා. මේ අවස්ථාවට සඳානේ සියලුම පක්ෂවල නියෝජිතින් සම්බන්ධ වුණා. මේ තත්ත්වය තුළ වෙනමම තරඟ කිරීමට මහින්ද රාජපක්ෂ මහතා තීරණය කර තිබියදී අද සවස 3:30ට පමණ එක්සත් ජනතා නිදහස් සන්ධානයෙන් මහින්ද රාජපක්ෂ මහතාට නාම යෝජනා ලබා දීමට ජනාධිපතිවරයා ඒකකත්වය පළ කළා. හිටපු ජනාධිපති මහින්ද අගමැති සටනටේ මේ අවසන් තීන්දුව ඒ විදිහට ගත්තා. තිරේ පිටපස තවත් දේවල් අපි කියන්නම් ලබන සතියේ. කොළඹ විශ්වකා විද්‍යාලය විසින් සංවිධානය කරන ඉන්ෆෝ වී තොරතුරු තාක්ෂණික ප්‍රදර්ශනය අද පෙරවරුවේ ආරම්භ වුණා. ප්‍රදර්ශනය විවෘත කරනු ලැබුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින්. කොළඹ විශාකා විද්‍යාලය දෙවන වරටත් සංවිධානය කළ ඉන්ෆෝ වී තොරතුරු තාක්ෂණික ප්‍රදර්ශනය අද පෙරවරුවේ ශ්‍රී ලංකා ප්‍රදර්ශන සහ සම්මේලන මධ්‍යස්ථානයේදී ආරම්භ වුණා. මෙම ප්‍රදර්ශනයට සමගාමීව පැවැත් වූ තාක්ෂණික තරගාවලියේ ජයග්‍රාහක ජයග්‍රාහිකාවන්ට ත්‍යාග පිරිනැමීම සිදු වුණේත් ජනාධිපතිවරයා අතින්. තාක්ෂණික දැනුම වඩ වඩා ලබා ගැනීමට අවශ්‍යයි වගේම තවත් පැත්තකින් තාක්ෂණික මෙවලම් සහ තාක්ෂණික දැනුමත් සමග සමාජය තුළ තිබෙන වැදගත්කම් ඉක්මීම විනය මනුෂ්‍යත්වය සාරධර්ම පොතෙක් දුරට ආරක්ෂා වෙනවාද කියන අභියෝගයට අපි අද මුහුණ දීලා තිබෙනවා. බොහෝ විට අපිට සතුටු වෙන්න පුළුවන් දියුණු වෙන රටක් විදිහට අපේ යහපත්කම හැදියාව විනය හික්මීම පිළිබඳව මනුෂ්‍යත්වය පිළිබඳව ලෝකයේ සංවර්ධනය වූ රටවල් වලට වඩා යහපත් මිනිස්කම් අපේ සමාජය තුළ තිබෙනවා. තාක්ෂණයෙන් අපි කොතෙක් දියුණු වුණත් අප තුළ මිනිස්සු විදිහට මිනිසුන්ගේ ගුණවගාකම් යහපත්කම් සාරධර්ම අපි තුළ පිරිහෙනවා නම් ඒ තාක්ෂණික දැනුම අපි කොතෙක් දුරට අපිට වැදගත් යයිද කියන එක අපි අපින්ම ඇසිය යුතු ප්‍රශ්නයක්. පාර්ලිමේන්තුව විසුරා හැරීමට පෙර ශ්‍රී ලංකා මහා බැංකු අධිපතිවරයා සම්බන්ධ කෝප් කමිටු වාර්තාව නිකුත් කිරීමට නොහැකි වීම පිළිබඳව කෝප් කමිටුවේ හිටපු සභාපති ඩියු ගුණසේකර මහතා කරුණු පැහැදිලි කළා. ඒ කෝප් කමිටු වාර්තාව ජනතා අධිකරණයට මැයින් අද පදනම් ආයතනයේදී විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවමින් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු 88 දෙනෙක් අස්සම් කරලා විශ්වාස භංග යෝජනාවක් ගෙනාවා මහා බැංකුවේ අධිපතිවරයාට එරෙහිව. ඒ විශ්වාස භංග යෝජනාව විවාද කරන්න ප්‍රමාණවත් කරුණු නැහැ. කථානායකතුමා මට කිව්වා විමර්ශනය කරලා කරුණු ඉදිරිපත් කරන්න කියලා. මම ඒ සඳහා කටිතේ කාල පරිච්ඡේදය මහසයායි. පිටු 440 ගණනක් තියෙනවා. මන්ත්‍රීවරුන්ටත් ඇමතිවරුන්ටත් කාටත් අමතක වෙච්ච එකක් තමයි. ඒ වார்த்தාව තිබෙන්නේ විනය කාරණාවක් නිසා නෙවෙයි. එංගෝ අධිපතිවරයාට විරුද්ධව ඔහු එල්ලල මරන්නවක්වත් ඔහුට අස් කරන්නවක්වත් ඒක අපිට බාර දුන්නේ නැහැ. පාර්ලිමේන්තුව විසුරහැරියෙන් පස්සේ ගත වෙච්ච දවස් 7 තුල ප්‍රශ්න ගණනක් වතු කරලා තිබෙන සභාපතිතුමා වார்த்தාව ඉදිරිපත් කිරීම මගහැරියා. ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට සපෝට් එක. ඊළඟට සභාපතිතුමා බලහත්කාරයෙන් පාර්ලිමේන්තුවට වார்த்தාවක් ඉදිරිපත් කරන්න ගියා. අපි පැනලා ඒක නැහැත්තුවා. 13 දෙනෙක් තේරුවා මේ විශේෂ අනු කොමිටේට. දැන් මේ අවසානයේදී ඔය විසුරහැරෙන බව දන්නේ දැන හිටියේ නැහැ. එදා අපි පාර්ලිමේන්තුව කැඳවල දුනා 19 මාරට. දැන් ඊළඟට තීරණ දෙකක් ගන්න තිබුණා. මොකද එකක් අතුරු වார்த்தාවක් ඉදිරිපත් කිරීමට. දැන් මේකට එදා පැමිණලා හිටියේ මන්ත්‍රීවරු 8 දෙනා. 13. 3 දෙනෙක් මේකට අතුරු වார்த்தාවක් ඉදිරිපත් කරන්න විරුද්ධ වුණා. මමත් එක්ක 4 දෙනෙක් අතුරු වார்த்தාවක් දෙන්න ඕනේ කියලා හිටියා. එක්කෙනෙක් මම මේ දැනුයි මට මම ඈත ඉඳලා ආවේ උත්තර මෙන්දලා කියවන්න බැරි වුණා මට වෙලාව දෙන්න. ඒ නිසා මට කියලා කොහොම හරි මේක ඉදිරිපත් කරන්න එපායි කියලා 4 දෙනායි ඉදිරිපත් කරන්නයි කියලා 4 දෙනායි. ඒ වෙලාවෙ මම පොඩ්ඩක් නතර කරලා කතානායකතුමා ගෙදර හිටියා ටෙලිෆෝන් කරා මේ මෙහෙම තත්ත්වයක් තියෙනවා. මේක අමාරුයි කතානායකතුමා කිව්වා එහෙනම් අපි ඔක 7 වෙනිදා ඉදිරිපත් කරමු. කතානායකතුමනේ ඉස්සරහ හරිය දන්නේ නැහැ. නෑ මට පේන විදියට නෑ කිව්වා.
අදාළ වාර්තාව සම්බන්ධයෙන් ගත හැකි ක්‍රියාමාර්ග පිළිබඳවද මෙහිදී හිටපු සභාපතිවරයා අදහස් දැක්වුවා. දැන් පාර්ලිමේන්තුව නැහැ. පරමාධිත්වය තියෙනවා ඊළඟට ජනාධිපතිතුමාට. අම ගෞරවයෙන් මෛත්‍රීපාල සිරිසේන අධිකාරී ජනාධිපතිතුමාගේ ඉල්ලා හිටිනවා. ඔබතුමා විධායකයේ පරමාධිත්වය ක්‍රියාත්මක කරන ජනාධිපතිතුමා වශයෙන් පාර්ලිමේන්තු මහ ලේකම්ගෙන් මේ වාර්තාවක් ඉල්ලගෙන ඔබතුමා සහයෙන් කොටපත් වෙන්න අවශ්‍යද යමක් කරන්න. Discover a secret of the most luxurious kind. A secret that pampers you with the freshest, juiciest extracts from nature and the finest French ingredients. World-class natural beauty care. Seri. It's a secret. Then Deshapalan Vedikave adahas samagin ekata eka visheshankaya. ජනවාරි මාසයට නම් ඡන්දෙ දුන්නම කොට දූෂිත ලක්ෂණ කණ්ඩායම් ඔක්කොම ගෙදර යන්න කියලා තමයි ඡන්දෙ දුන්නේ. මහින්ද රාජපක්ෂ මහත්තයා ගෙදර යන්න එස්පී උඹත් යන්න කවුරු හරි ගැහුවද මහින්ද මහත්තයා යන්න එස්පී ඉන්න කියලා. හැබැයි දැන් මෛත්‍රීපාල මහත්තයා මොකද කරමින් තිබෙන්නේ? මහින්ද මහත්තයා ගියා එස්පී දිසානායක ඇමති. මහින්ද මහත්තයා ගියා දිමු උපදේශක. උපදේශක මොනවටද දන්නේ? පාකිස්තානයෙන් කුඩු අරගෙන සීමා මායිම් පැනලා රේගුවෙන් රිංගලා කොහොමද නිදහස් කරගන්න කියලා මෛත්‍රීට උපදෙස් ගන්න. කුඩු උපදෙස්. අද ලොකු කතා වාක් කරනවා රට ඇතුලේ කුඩු කාරෙන්ට එතනෝල් කාරෙන්ට ගංජා කාරෙන්ට මැරවලින්ට මේ නාම වේදලා දෙන්න එපයි කියන. හොරු ඉන්නවනම් මංගල කාරු ඉන්නවනම් ජනතාව ඒගොල්ලන්ට ඡන්ද දෙන්න එපා. නමුත් අපේක්ෂිත විදියට හිටපු මන්ත්‍රීවරුන්ට අපිට නාම වේදලා දෙන්න වෙයි සමහරවල්. ඉතින් මේක එකතුනොත් මේගොල්ලෝ බයයි දැන් මේක දිනපුවම ආපෝ මෛත්‍රීපාල මහත්තයාගාව හිටං කියනවා මහින්ද රාජපක්ෂ මහත්තයයි පාරසිසේන මහත්තයයි මේ දෙන්න එකතුලා තමයි මේ මැතිවරණ මෙහෙවන්නේ. ඉතින් මේක හෙටෙනකොට වෙන ප්‍රවෘත්තියක් බවට පත් වෙනවා. මෙයාලගේ පරණ තැටිය දාලා බැලුවොත් මේ තැටියෙන් තැටිය මෙයාලා ගහලා තියන්නේ අලුත් බයිලා. අපේ තාත්තා හොරගම් කරලා තියෙන ජනතාවගේ හදවත. ඒක අපි දැක්කයි මේ මැදමුවේදී. අන්න ඒ නිසා තමයි අපේ අම්මලා තාත්තලා මේ රට ආරක්ෂා කරගන්න තමයි මහින්ද රාජපක්ෂ මහත්තය නැවත දේශපාලන එන්නේ කියලා ආරාධනා කරලා. ඒ තුමා කවදාවත් ජනතාවගේ කීම අහක දාන කෙනෙක් නෙවෙයි. අන්න රටේ මිනිස්සු ඔක්කොම මැදගෙන හිටියා. TV එකේ breaking news බලබලා කට්ටිය බලාගෙන හිටියා දැම්ම කියයි දැන් කියයි තටමලා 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 අනේ පුංචි වාතය කැරියා වගේ එක කර මොකද්ද කිව්වේ මම ඡන්දෙ ඉල්ලනවා මොකද ඉල්ලන්න බැරි නාම යෝජන ලයිස්තුවක් හැදුවා අප මුදල බැඳ සුවාදීනෝ කියලා කේල් ගෙඩි හරි අන්නස් ගෙඩි හරි කියලා ඉල්ලනවා ඕක හොරන කාටද බැරි දැන් මෙයක් කියනවා මාර ජෝකර් කෙනෙක් මෙහෙම ජෝකර්ලා කොහෙන්වත් ආයවා ගන්න බෑ ලංකාවෙම ඇරෙන්නට ශ්‍රී ලංකේය ළමා පරපුරේ මහා කලෙලි මංගල්‍ය දෙරණ ලිටල් ස්ටාර් සීසන් 7 අවසන් මහා තරගයේ හෙට පැවැත්වීමට සියලු කටයුතු මේ වන විටත් සූදානම්. මේ පිළිබඳව තොරතුරු දැන ගැනීමට දැන් සම්බන්ධ වෙනවා අප හසිත විජේවර්ධන සමගින්. මෙමෝදේ අපි ඔබත් සමග සජීවීව සම්බන්ධ වන්නේ කොළඹ සුගතදාස ගෘහස්ථ ක්‍රීඩාංගණයේ සිට ශ්‍රී ලංකේය ළමා පරපුරේ මහා කලෙලි මංගල්‍ය දෙරණ ලිටල් ස්ටාර් සීසන් 7 අවසන් මහා තරගයේ සඳහා දැවැන්ත ප්‍රාසංගික වේදිකාව සූදානම් වන ආකාරය තමයි ඔබට මේ ආකාරයෙන් දැක ගන්නට පුළුවන් වෙන්නේ විශේෂයෙන්ම පෙර පූර්වීන් පැවැත්වෙන හෙට මේ තරගය සඳහා පුංචි තරු 20 දෙනෙක් හෙට දවසේදී තරඟ වදිනවා දක්ෂතම තරුව සඳහා තරු 8ක් අතරින් දක්ෂමතම තරු 4 දෙනෙකු තෝරාපත් කර ගන්නට නියමිතයි ගායන නර්තන අංශ වලින් ඒ වගේම වයස් ගන්න 8 සහ 12 යන අංශ වලින් ඒ වගේම ජනප්‍රිය තරු 4 දෙනෙකුත් හෙට දවසේදී මේ වේදිකාවෙන් පීවන්නට නියමිතයි ඉතින් අපි ආරාධනා කරනවා හෙට සවස 5:30 සිට දැවැන්ත ප්‍රාසංගික අධ්‍යක්ෂකක් විඳ ගැනීම සඳහා TV දෙරණ සමග එකතු වන ලෙස නැවතත් සම්බන්ධතාවය ප්‍රවෘත්ති මැදිරිය දෙදස් පහ දෙදස් සය කාලය තුළදී අමාත්‍යවරයෙකු ලෙස කටයුතු කළ වත්මන් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ඝාතනය කිරීමට තැත් කළ හිටපු LTTE සාමාජිකයෙකුට අද දස වසරක සිර දඬුවම් නියම කෙරුණා. පොළොන්නරුව මහාධිකරණයේ නඩු විභාගිකින් අනතුරුව මේ තීන්දුව ප්‍රකාශයට පත් කළා. අද දිනේදී නඩුව විභාගයටගත් මාධිකරණ විනිසුරු අමේන්ද්‍ර සෙනවිරත්න මහතා විසින් යාපනයේ ප්‍රදේශයේ පදිංචි LTTE සමාජිකයෙකු ලෙස කටයුතු කළ සිවරාජ් ජෙනිවන් නැමැති පුද්ගලයෙකුට මෙසේ දඬුවම් නියම කෙරුණා. ඒ වත්මන් ජනපති මෛත්‍රීපාල සිරිසේන මහතා 2005-2006 කාලය තුලදී අමාත්‍යවරයෙකු ලෙස ක්‍රියාකරන කාලයේ පොළොන්නරුව මනම්පිටිය ප්‍රදේශයේදී ක්ලේමෝ බෝම්බයක් තබා ඝාතනය කිරීමට සැලසුම් කිරීම හේතුවෙන් මෙම චෝදනාවට සිවරාජ් ජෙනිවන් නැමැත්තා වරදකරු බව පොළොන්නරුව මහාධිකරණය තීරණය කළා.
බිත්තිකරුට බරපතල වැඩ සහිත දස අවුරුදු සිර දඩුවමකට අමතරව රුපියල් දස දහසක දඩ මුදලක් ගෙවන ලෙසද නියෝග කළ අතර එම දඩ මුදල නොගෙවන්නේ නම් ලිහිල් වැඩ සහිත තවත් වසරක සිර දඩුවමක් නියම කෙරුණා. ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවේ හිටපු දීවර නියෝජ්‍ය අමාත්‍ය සරත් කුමාර් ගුණරත්න මහතාගෙන් අද ප්‍රකාශයක් ලබා ගත්තා. මේ මිගමුව කලපු සංවර්ධන ව්‍යාපෘතියේ සමාරම්භක උත්සවයේ සඳහා ලබාගත් මුදල් පිළිබඳව එම කොමිසමට ලැබී ඇති පැමිණිල්ලක් අනුවයි. හිටපු දීවර නියෝජ්‍ය අමාත්‍ය සරත් කුමාර් ගුණරත්න මහතා අද පෙරවරු 10ට පමණ ජනාධිපති පරීක්ෂණ කොමිසම වෙත පැමිණියා. අද දෙරණ වාර්තා කරු පැවසුවේ එහිදී හිටපු නියෝජ්‍ය අමාත්‍යවරයාගෙන් පැය 4ක පමණ කාලයක් प्रकाश लागत बवाई मीगमु कलपु संवर्धन व्याप्रुतिय समारंभकोत्सवे सदहा रुपयल मिलियन दहायक पमन मुदलक वेन्करतिबु अतर एहिदी वंचावक सिदु बव पवसा पुद्गलेकु एम कोमिसमट कल पेमनिल्लक अनुव सरत कुमार गुणरत्न महतागेन अद मेलेस प्रकाश सरहन करगत्ता මේ කරන ලද ක්‍රියාවේ කිසිම විනෝද භාවකින් තොරව කිසිම දෙයක් සිදු වෙලා තිබුණෙත් නැහැ. මේ පිළිබඳව මම පැහැදිලි ප්‍රකාශ කළා. මේ වෙනකොට මහවරු ගැන කිසිම කතාවක් නැතුව දීවර අමාත්‍යංශයෙන් නැවුගිලපු දීවර අමාත්‍යංශේ විනාශ කරපු පුද්ගලෝ ගැන යම් යම් දේවල් අද වෙනකොට යටපත් වෙලා තියෙන වෙලාවක මේ වගේ කුඩා දේවල් කරලා දේශපාලන වශයෙන් අපිට පහර ගහන්න යම් කෙනෙක් උත්සාහ කරනවා නම් ඒව සේරම බොරු බවට පත් වෙනවා කියන එක මේ වෙනකොටත් වෙලා තියෙනවා. අද මේ මට කරන ලද දේත් මම දකිනවා යම් කිසි පහර හේීමක් ඇටියට අපහාසයක් කරන්න මට උත්සාහ කළා කියලා. නමුත් සරත් ගුණරත්න කවුද කියලා මුළු රටම දන්නවා. තවත් පුවත් සමගින් රාත්‍රියේ 10ට හමුවයි.